හෙලෝ සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ඉතින් තරුවා FF ඉතින් YT channel එකට. ඉතින් මොකද වෙන්නේ බෝඩර් ඉතින්? ඉතින් මචං අද කතා කරන්න යන්නේ ඉතින් ඔයාලගේ මචං ජෙම් ටික, ඒ කියන්නේ මෙම්බර්ෂිප් මචං අන්ලිමිටඩ් කරගන්නේ කොහොමද කියලා ඉතින් කතා කරන්න යන්නේ. ඉතින් කොහොමද මේ අන්ලිමිටඩ් කරගන්නේ? ඉතින් ගාරිනා පොඩ්ඩක් ඉතින් රවට්ටලා තමයි මේ වැඩේ කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකම් බලුවොත් ඔයාලට පුළුවන් ඉතින් ජෙම් ටික අන්ලිමිටඩ් කරගෙන හැමදාම මචං ජෙම් ටික භුක්ති විඳින්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට, වීඩියෝ එක කතා කරමු. හරි මචං ඉතින් පළවෙනියට කරන්න තියෙන ඔයාලට මොකද්ද ඉතින් පළවෙනියට මචං ඔන්න ඔය වගේ ඉමෝට් එකක් දාගන්න හරිද? ඉතින් ලස්සන කිටක් දාගෙන ඊට පස්සේ ලස්සන කිටක් දාගෙන ඔයාලා යන්න ඕනි මචං වෙපන් රොයල් එක හරිද? ඉතින් බලන්න වෙපන් රොයල් යන්න කලින් බලපන් මගේ ජෙම් ගාන හරිද? ඉතින් මෙම්බර්ෂිප් එකක් දාලා තියෙන්නේ ඉතින් ජෙම් 43යි හරිද? දැන් වෙපන් රොයල් එකට හොයාගෙන යන්න ඕන හරිද? වෙපන් රොයල් එක හොයාගෙන යන්න ඕනි. වෙපන් රොයල් එක හරි මේ තියෙන්නේ. ඊට පස්සේ මචං මෙන්න වන් ස්පින් එකක් දුන්නම සුදු පාට රෙද්දක් එනවා හරිද? සුදු පාට රෙද්දක් වුණා මචං මෙන්න මේ වගේ ගන් එකක් එන්න ඕනේ හරිද? ගන් එකක් ආවේ නැත්නම් ඉතින් ට්‍රික් එක වැඩ කරන්නේ නෑ හරිද? අනිවාර්යෙන් ගන් එකක් එන්න ඕනේ, මොකක් හරි ගන් එකක් එන්න ඕනේ හරිද? ඊට පස්සේ දෙවෙනි ස්පින් එක මෙහෙම දුන්නම මචං මේ පැත්තේ මචං රතු පාට රෙද්දක් එනවා හරිද? මේ බලන්න 29යි ධන 3යි හරිද? ඔහොම එකක් එන්නම ඕනේ හරිද? එන්නම ඕනේ, අනිවාර්යෙන්ම එන්න ඕනේ. ඒක ආවේ නැත්නම් මචං ට්‍රික් එක වැඩ කරන්නේ නෑ ජීවිතේ හරිද? ඊට පස්සේ මචං යන්න ඕනේ ගෝල්ඩ් රොයල් එක හරිද? ගෝල්ඩ් රොයල් එකේ මචං ෆ්‍රී ස්පින් එකක් තියෙනවා. ඒකත් මෙහෙම දුන්නා මචං මචං එනවා මචං මෙන්න මේ වගේ 30යි ධන එකක් කියලා හරිද? ඊට මචං මේ වගේ මේ ට්‍රික් එක මචං හැමෝටම බෑ. ඉතින් මේ මගේ ඇකවුන්ට් එක මචං පට්ට ලක් යන මචං. ඊට පස්සේ මචං ආයෙ දෙනවා හරිද? ආයෙ දෙනවා මචං ඕන නැති රෙද්දක් එන්න ඕනේ හරිද? මේ විදිහට මචං ඕන නැති රෙද්දක් ආවේ හරිද? ඕක වැඩක්ම නෑනේ. ඊට මචං ඔයාලා යන්න ඕනේ මචං, ඔයාලා එවෝ ගන්න තියෙන්නේ. එවෝ ගන්න මචං උඩට මෙහෙම ටච් කරපන් හරිද? පුළුවන් තරම් උඩරිම ටච් කරපන්. ඊට පස්සේ මචං ඔයාලට දැන් අලුත් ඉවෙන්ට් එකක් ඇවිත් ඇති. මේ අර මොකද්ද ඔර සපත්තු දෙක අර හැලයාගේ සපත්තු දෙක වගේ ඕක උඩ මචං ටච් කරපන් හරිද? අලුත් ඉවෙන්ට් එකනේ. ඒකින්ද ටච් කරපන් හරිද? ඊට පස්සේ ඔයාලා මේ කෙල්ලගේ බණ්ඩල් එකට. ඊට පස්සේ මචං මේ මගේ මචං මගේ කෙල්ල මේ ඉන්නේ හරිද? කාටවත් කියන්න එපා. හරිද? ගාරිනාට මං කිව්වා මේක දාපන් කියලා හරිද? ඊට පස්සේ මචං මේ කෙල්ල පොඩ්ඩක් මෙහෙම ටච් කරලා ඔයාලා මචං කෙලින්ම ලොබියට එන්න ඕනේ හරිද? එහෙනම් ලොබියට ආවා. හරිද? ලොබියට ඇවිල්ලා මචං ඔයාලා මචං ඉමෝට් මචං ඉමෝට් නෙමෙයි මේ කැරක්ටර්ස්ලා මාරු කරගන්න ඕනේ හරිද? ඉතින් මචං කැත ඔයා ගාව තියෙන කැතම කැරක්ටර්ස්ලා මාරු කරගන්න හරිද? කැරක්ටර් හරිද? ඉතින් වුකුන් තාම මේකට ගැලපෙන්නේ ඉතින් වුකුන් මං හොයාගන්න ඕනේ. වුකුන් කෝ මගේ ලිස්ට් එකේ ඉන්න ඕනේ වුකුන්. ඉතින් මචං මේ වුකුන් දාගෙන මචං යන්න ඕනේ හරිද? වුකුන් එබිලා නෑ නේ බං. කෝ ඒ වුකුන්? එබියන් බං. වුකුන් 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 වුකුන්. මචං කැතම මචං මේ වුකුන්ගේ මූණ තම කැත හරිද? දකිද්දි නිකන් අපි හරිද? එහෙනම් මචං වුකුන් දාගෙන මචං ලොබියට එනවා හරිද? දැන් ලොබියට ඇවිල්ලා මචං දැන් කටාන ගන්න මචං තියෙන්නේ. ඔයා ගාව තියෙන කැතම ස්කින් එක දාගන්න ගන් ස්කින් එක හරිද? ඉතින් මෙහෙම කැතම ගන් ස්කින් එක හොයා ගන්න හරිද? ඔයා ගාව තියෙන කැතම ගන් ස්කින් එක හරිද? මගේ කැතම ගන් ස්කින් එක තියෙනවා මං දා. දැන් බලන්න කැත ගන් ස්කින් එකක්. කොයි බං MP40 නේ. තියෙන කැතම ගන් ස්කින් එක, කැතම ගන් ස්කින් එක. කොයි බං මේ ඔක්කොම ලස්සන නේ බං මට. මේ ඉතින් ඔන්න ඕක මචං හරිද? මං ළඟ තියෙන කැතම ගන් ස්කින් එක හරිද? හරි උඹලාට ලස්සන ඇති මට කැතයි ඒක හරිද? ඊට පස්සේ මචං මෙහෙම ගන් එක අතේ තියන හරිද? ඊට පස්සේ මචං ඔයාලා මචං අප්පිරියාම ඉමෝට් එක දාපන් හරිද? මෙන්න මේ සමනල් හැගුමන් අතරේ මචං අප්පිරියාම එක දාපන් හරිද? ඊට පස්සේ මචං ඔයාලා යන්න ඕනේ අර මේල් බොක්ස් එකට හරිද? මේල් බොක්ස් එකට යන්න ඕනේ හරිද? මේල් බොක්ස් එකේ මොන හරි තියෙනවා නම් මචං ඒක මචං ක්ලීන් කරගන්න හරිද? ඉතින් මගේ මෙන්න මේ ගාරින් එකේ මචං මට වී බැච් හම්බෙලා තියෙන්නේ ඉතින් මට පෙට්ටි කැලි ටිකක් හම්බෙලා තියෙන දැනට ඉතින් හැමෝටම හම්බෙන්නේ නෑ ඒවා. හරිද? මචං ඊට පස්සේ මචං ඔයාලා ඩේටා ඔෆ් කරගන්න ඕනේ හරිද? ඔන්න මචං ට්‍රික් එක හරිද? මං ඩේටා ඔෆ් කරගන්න හරිද? ඩේටා ඔෆ් කරලා මචං ලොබි හිටපන් හරිද? ලොබි ඉද්දි මචං මෙන්න මෙහෙම රතු වෙනවා හරිද? ඔයාලා සිග්නල් කරන රතු වෙනවා. ඊට පස්සේ මචං ඔයාලා මචං ගේම් එකෙන් බැක් වෙන්න ඕනේ හරිද? ඔන්න දැන් තමයි හොඳම අවස්ථාව හරිද? බැක් වෙයන් හරිද? ඔහොම බැක් වෙයන් හරිද? මේ කොහෙද මේ යන්නේ ඉතින් ආයෙ මචං ඊට පස්සේ ඩේටා ඔන් කරගෙන ඔයාලා දැන් යනකොට ගේම් එකට හරිද? දැන් ගේම් එකට බලයන් හරිද? ඔන්න දැන් ගේම් එක ඕපන් අපි බලමු ගේම් එක ඕපන් වෙලා ලොබි එකට ගිහිල්ලා හරිද? ලොබි එකට ගිහිල්ලා බලමු අපි. හරි මචං නෝ බං දැන් ලොබි ඉන්නේ හරිද? මං ජෙම් ගානේ කිසි වෙනසක් වෙලා නෑ හරිද? තාම 43යි හරිද? ඊට පස්සේ මචං ඔයාලා දැන් මෙතන මචං ජෙම් 100 මචං 352යි හරිද? ඊට පස්සේ මචං ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ 352 ඔබන්න හරිද? ඉතින් මෙහෙම කෝ බං ඕපන් කොයි මොන හරි වෙන්න ඕනේ බං. ඔය උනේ. දැන් ඔහොම වුණා මචං. දැන් ඔයාලා මචං ඕන් බලන්න ඈ. ඔන්න බලන්න, ඔන්න මං දැන් තමයි වෙනස එන්නේ හරිද? අර ඔය ට්‍රික් එක වැඩ කරන්නේ නැද්ද? හරි හරි බං මෙහෙම නෙමෙයි ට්‍රික් එක කරන්නේ හරිද? මෙහෙම නෙමෙයි, මෙතනින් නෙමෙයි පිස්සුද? ඉතින් නෙමෙයි. ඔයාලා දැන් යනකොට මෙම්බර්ෂිප් එක හරිද? දැන් කෙලින්ම මචං ලෙවල් අප් පාසේ මෙහෙම ටච් කරලා මේ ඔය ජෙම් ගන්න පොඩ්ඩක් බලපන් හරිද? දුක විඳින්න. ඕන්න මචං මෙම්බර්ෂිප් එක ගියා. ඕන් බලපන් මචං අන්ලිමිටඩ්. ඕක දෙමු මචං බලපන් අන්ලිමිටඩ් හරිද? ඉතින් මගේ මචං ඕන් බලපන් ඈ. ඕන් බලපන් ජෙම් 35 ඕපන් කරා හරිද? ඉතින් මචං මේක අන්ලිමිටඩ් බලපන්. මෙම්බර්ෂිප් එක ලයිට් එකයි වීක්ලි එකයි මන්ත්ලි එකයි මචං අන්ලිමිටඩ් හරිද? ඉතින් මචං ගරිනගෙන් මට කියපු විදිහට මචං මේ ටික ඕපන් වෙන්නේ මචං හෙට හරිද? මේ මේ මට මේ දවස් තුන ගියාට පස්සේ තමයි අනිත් ඒවා ඕපන් වෙන්නේ හරිද? ඉතින් දවස් තුන ගියාට පස්සේ මේව ටික ඔක්කොම ඕපන් වෙනවා. ඉතින් මේ අන්ලිමිටඩ් මචං ඉතින් වී බැජ් ඕනේ නෑ මට හරි, වී බැජ් ඕනේ නෑ මට මේ ටික අන්ලිමිටඩ් කරගත්තා හරිද? මේවා ඉතින් ගරීනාත් මචං ගරීනා මගේ අතේ හැදුණු උඹ අතේ හැදුනේ හරිද? ඉතින් මේ මචං අන්ලිමිටඩ් කරගත්තා. ඉතින් හැමෝටම බෑ හරිද? ඉතින් මේ වගේ රත්තරන් වීඩියෝ බලන්න. ඉතින් රත්තරන් වීඩියෝ බලන්න මචං තරුවා FF මචං සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, අනිවාර්යෙන් බෙල් එක මචං ඕන් කරලා තියාගන්න හරිද? මේ වගේ ලස්සන වීඩියෝ දාන්න. ඉතින් මේ වගේ ට්‍රික් ඉතින් කවුරුත් ගේන්නේ නෑ. ඉතින් මම තමයි ගෙනාවේ ඉතින් හරිද? ඉතින් මචං අදට ඉතින් ඔය කතාව ඔය ටික තමයි කතා කරේ හරිද? ඉතින් වීඩියෝ යනකන් අනිවාර්යෙන් ලයික් කරන්න හරිද? වීඩියෝ නොබලා යන්න එපා. ඉතින් ඔයාලත් වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. හරි ඉතින් වීඩියෝ එක අවසන් ඉතින් ඔයාලත් මචං කමෙන්ට් එකක් දාගන්න. ඉතින් ඔයාලා මේ ක්‍රමේ හරි ගිහිල්ලා තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් කට්ටිය මචං කට්ටිය කියන මේවා බොරු, ඕවා බොරු නෙවෙයි බං මං වී බැජ් ගන්න නැත්තේ මචං ඔය මට අන්ලිමිටඩ් තියෙන හින්දා හරි. හරි මචං ඉතින් ඔන්න ඔහොමයි වීඩියෝ එක ඉවර වෙන්නේ හරි. ඉතින් ඔයාලා මචං මේ ට්‍රික් එක පාවිච්චි කරලා බලන්න. එහෙනම් කොල්ලෝ එහෙනම් මම ගියා. මම තමා තරුවා. හරිද? ඉතින් YT channel එක මචං ලස්සනම ලස්සන වීඩියෝ එකක් ඉතින් මේ නම් කවුරුත් ගෙනල්ලා නෑ. එහෙනම් ලයික් කරන්න, සබ් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..